ආයිබෝවන් ටෙක්ටොනික්ස් DIY වෙත් ඔබ සම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් කටියට එන ප්‍රශ්නයක්. ඒ තමයි අපි පාවිච්චි කරන Windows වල partition එකේ ඉඩ මදි වුණොත් කොහොමද අපි partition එක extend කරගන්නේ? එහෙම නැත්නම් වැඩිපුර තියෙන එකකින් අපි කොහොමද shrink කරගන්නේ කියන එක. ගොඩක් වෙලාවට අපි දන්නවා C partition එක ගොඩක් softwares එහෙම දැම්මහම පිරෙනවා. අන්න ඒ වෙලාවට ඔයාට ඒකේ තියෙන ඉඩ මදි වුණොත් ඔයාට ඔයාගේ hard එකේ තියෙන වෙන partition එකකින් ඒකට ඉඩ ටිකක් අරගන්න පුළුවන්. අන්න ඒක කරන්න පුළුවන් 100%ක්ම free software එකක් මගින් ඒක කොහොමද කරන්න කියලා අද මම ඔයාලට කියලා දෙනවා. එහෙනම් අපි එකතු වෙමු වීඩියෝ එකත් එක්ක. මුලින්ම අපි මේ software එක download කරගන්න ඕනේ. මේක free software එකක්. කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. 100%ක්ම free software එකක්. Google එකේ ගිහලා search කරන්න partition resizer කියලා. ඒක උඩට උඩින් වෙනවා මේ www.resize-c.com කියන එකට මේ free partition magic resizer software එකට මෙන්න මේකට ගිහලා මේ download freeware කියන එකෙන් download කරගන්න. හරි ඊළඟට අපි මේ software එක install කරගන්න ඕනේ. zip file එකක් විදිහට තමයි මේක download වෙන්නේ. ඒක unzip කරලා ඔයාලා install කරගන්න. normal software එක install කරනවා වගේම තමයි. හරි ඊළඟට අපිට තියෙන මේ software එක open කරගන්න. මම ඒක open කරගන්නවා. ඔයාලට partition extend කරන එක Windows 10 Windows 7 වලදී එහෙම නැත්නම් Windows OS එකේදීම කරන්න පුළුවන්. හැබැයි ඒක ටිකක් user friendly මදි කරන්න ගියාම පොඩ්ඩක් අමාරුයි. ඒ නිසා තමයි මේ software එක මම ඔයාලට දෙන්නේ. මේක හරිම සරලව හරිම පහසුවෙන් කරන්න පුළුවන්. දැන් මගේ නම් hard disk 3ක් සම්බන්ධ කරලා තියෙනවා මේකේ. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද partition එකකින් වෙන partition එකකට ඉඩ ගන්න කියලා. අපි මේ disk 0 කියන එක අරගමු. ඒකේ මම partitions 3ක් තියෙනවා. ඔයාලට පේනවා. I එකේ 56ක් පිරලා තියෙනවා. G එකේ 24යි. J එකේ 80යි. දැන් මට මේ 80 කියන තැනට තව ටිකක් ගන්න ඕනේ. කියන්නේ ඒක දැන් ගිගාබයිට් 96 තියෙන මට ඒකට තව ටිකක් ඇඩ් කරගන්න ඕනේ. මතක තියාගන්න ඕනේ partition අපි extend කරනවා නම් හරි shrink කරනවා නැත්නම් වැඩි කරගන්නවා හරි අඩු කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ partition දෙක එක ළඟ තියෙන්න ඕනේ. සහ එකම hard එකේ වෙන්නත් ඕනේ. ඒ දෙක තමයි බේසික්ම දැනගන්න ඕන දෙක. කියන්නේ ඔයාට අපි තුමු J එකට අවශ්‍ය කරන ඉඩකඩ I එකෙන් ගන්න බෑ. මොකද එයාගේ ළඟම ඉන්න එක්කෙනා G. එතකොට G partition එකෙන් තමයි යාට ඒක ගන්න පුළුවන්. එතකොට අපි හිතමු G partition එකට ඔයාට add කරගන්න ඕනේ කියලා. එතකොට ඔයාට I එක්කෙනාගෙන් ගන්නත් පුළුවන් J එක්කෙනාගෙන් ගන්න පුළුවන්. ඒ වගේම I එක්කෙනාට ගන්න පුළුවන් G එක්කෙනාගෙන් විතරයි. අන්න ඒ වගේ. හැමතිස්සෙම එයාට එයාගේ ළඟම ඉන්න partition එකකින් තමයි අරගන්න පුළුවන්. හරි අපි දැන් බලමු කොහොමද ඒක කරන්න කියලා. හරි ඉස්සෙල්ලාම අපි බලමු අපිට දැන් මේ G partition එක නැත්නම් YouTube කියන partition එකට තමයි ටිකක් data අඩු. මම මේකෙන් කොහොමද ඒකට දාන්නේ කියලා තමයි බලන්න යන්නේ. හරි ඊළඟට අපිට තියෙන්නේ කොහොමද දැන් අපි මේ J partition එකට G partition එකකින් කොටසක් අරගන්නේ කියලා. මතක තියාගන්න. එතකොට අපි ගා වැඩිපුර තියෙන partition එක අපි ඉස්සෙල්ලා ඒකට ගිහිල්ලා ඒකෙන් අපි resize or move කියන එකට යනවා. අන්න එතකොට ඔයාලට පෙන්නනවා මෙන්න මේ වගේ window එකක්. එතකොට partition size එකත් ඔයාලට පෙන්නනවා මේකේ partition එක 103යි කියලා. දැන් මගේ එකේ තියෙන විදිහට දැන් මට ඕන කරන්නේ මේකෙන් ටිකක් අඩු කරගන්න. ඒ කියන්නේ මේ උපරිම partition එකෙන් ටිකක් අඩු කරගෙන ඒ ඉතුරු කරගන්න කැලල අනිත් එකට J එකට ඇඩ් කරගන්න තමයි ඕනේ. එතකොට මතක තියාගන්න දැන් මෙයා ඉන්නේ අපි G එකේ අපිට ඇඩ් කරගන්න ඕනේ J එකට. එහෙනම් අපි කරන්න ඕනේ මෙයාට එකතු කරන්න නම් මෙයාගෙන් අඩු කරන්න ඕනේ. ඒකින්ද මම මෙන්න මෙතන තියෙන drag කරන එක. ඔයාලට මෙතනින් මේක drag කරලා ඔයාලට ඕන gigabyte ගාන දෙන්න පුළුවන්. දැනට මම මේක 75ක් කියලා දෙනවා. හරි. දැන් ඔයාලට මෙතන පෙන්නනවා කොච්චර data ප්‍රමාණයක් ඔයාගේ දැන්ට install වෙලා තියෙනවද කියලා. දැන් ඔයාලට මේ ඉතුරු වෙච්ච ගාන. ඔයාලට මෙතන partition size එක type කරලා වුණත් දෙන්න පුළුවන්. දැන් මම ඒක අඩු කරගත්තා. අන්න ඒක අඩු කරගන්නකොට ඔයාලට පේනවා unallocated space එකක් මෙතනට එනවා. එතකොට මම ආයි වැඩි කරනවා. වැඩි කරොත් unallocated space එක අඩු වෙනවා. ඒ කියන්නේ දැන් අපි වැඩිපුර තියෙන partition එකකින් අඩු කරනකොට එයා අමතර ප්‍රමාණයක් හදා ගන්නවා. හරි. දැන් ඊළඟට මට මේක ඕකේ කරන්න පුළුවන්. හරි ඊට පස්සේ
මම මේක apply changes කරනවා. ඊට පස්සේ ඒක okay කරන්න. එතකොට එයා ඒක add කරලා අයින් කර ගන්නවා. හරි. ඊළඟට දැන් ඔයාලට පේනවා ඇති අන්නරකට ස්පේස් එකක් එයා ගාව තියෙනවා. දැන් අපිට පුළුවන් J කෙනාට මෙන්න මේ කැලේ ඇඩ් කරගන්න. එතකොට මම කරන්න ඕනේ J එකට ගියා. resize move කියන එකට ගියා. අන්න එතකොට අර ඉස්සරහා ස්පේස් එක එයාට පේනවා. මම කියන්නේ හැමතිස්සෙම මතක තියාගන්න පාටිෂන් එකට ඉස්සරහින් හෝ පස්සෙන් තමයි මෙයා ඉන්න ඕනේ. දැන් මෙයා ඉස්සරහින් ඉන්නවා. මොකද ඉතුරු කරලා තියෙන ඉඳ දැන් මට පුළුවන් ඒ කාන මේකට මෙහෙම කරලා ඉස්සරහින් ඇද ගන්න. අන්න එතකොට 121 ගාන ආවා. දැන් ඔයාලට පේනවා ඇති අපි 100ක් තිබිච්ච එක 70 ගානට අඩු කරගත්තා. අපේ 99ක් වගේ තිබිච්ච එකට තව 20ක් ඇඩ් වුණා. ඊට පස්සේ මෙයාට මේක ඕකේ කරන්න පුළුවන්. apply changes කරන්න මේක ඕකේ කරන්න. එතකොට එයා පාටිෂන් එක වෙන් කර ගන්නවා. right. ඔන්න ඕකයි සරලවම ඔයාලට කරන්න තියෙන හරිම ලේසි මේක කරන්න තියෙන දේ. මතක තියාගන්න එකම දේ තමයි පාටිෂන් අපිට රිසයිස් කරන්න ඕනේ හරි shrink කරන්න හරි ඕන නම් එයා ළඟම පාටිෂන් එක වෙන්න ඕනේ. එහෙම නොවුනොත් ඒක කරන්න බෑ. ඒකින්ද අනිවාර්යෙන් තමන්ගේ ළඟම පාටිෂන් එක බවට ඒක පත් කරගන්න ඕනේ. මේක ඔයාලට ඕන පාටිෂන් එකකට කරන්න පුළුවන්. Windows තියෙන පාටිෂන් එකකට උනත් පුළුවන්. ඔයාගේ Windows තියෙන hard එකේ තව පාටිෂන්ස් තියෙනවා නම් ඔයාලට කරන්න පුළුවන්. මගේ බෑ මගේ මං තියෙන SSD එකක් තනිකර C එකට තියලා ඒක නිසා මට ඒකෙදි ඒක කරලා පෙන්නන්න බෑ. හැබැයි මේ වෙන පාටිෂන් වලට කරලා පෙන්නන්න පුළුවන්. හරි අපි තුමාට දැන් I එක්කෙනාගෙන් අත මෙතන ළඟ එක්කෙනෙක් නෙමෙයි නම් එයාගෙන් කොහොමද මේක අරගන්නේ කියලා අපි බලමු. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මේක data එකට I එකට ගියා. resize and move එකට ගියා මම දැන් මට ඕනේ මෙයා J එකට තව පොඩ්ඩක් ඇඩ් කරගන්නනේ. එතකොට එයා පස්සෙන් තමයි ඉන්න ඕනේ. ඉන්නවා පස්සෙන් තමයි අඩු කරන්නේ. එතකොට තමයි එයා මෙතනට ඉන්නේ. මං ඉස්සරහින් අඩු කරොත් එයා මේක ඉස්සරහට එනවා. හරි දැන් අපිට අන්ඇලොකේටඩ් ස්පේස් එකක් හම්බුණා. මම ඒක ඕකේ කරනවා. ඇප්ලයි කළා. ඕකේ කළා. එතකොට එයා ප්‍රොසෙස් එක හරි ගස්සගත්තා. අන්න දැන් එතකොට එයා අන්ඇලොකේටඩ් ස්පේස් එකක් මෙන්න මෙතන පෙන්නනවා. දැන් අපිට මේක මෙතනට ගන්න විදිහක් නැහැ. ඔයාලට පේනවනේ මේක අපිට ඇඩ් කරන්න බෑ මෙතනට. එතකොට මෙයාගෙනුත් අපි මේ කෑල්ල අයින් කරන්න ඕනේ. කියන්නේ අපිට ඕන තැනට shift කරගෙන යන්න පුළුවන් වෙනවා. දැන් මම මේ 14 මේ G එක ඇතුළට ගන්නවා. ඒකට මට කරන්න තියෙන්නේ move resize move එකට ගියා. අන්න අර ඉස්සරහා 14 පෙන්නනවා. මම ඒ ටික මේකට දාගන්නවා. දාලා okay කරනවා. apply කළා. okay කළා. හරි. එතකොට අන්න ඒ 14 දැන් මේ G partition එක ඇතුළට ආවා. දැන් මට පුළුවන් G partition එකකින් ඒ කෑල්ල ආයි අයින් කරගන්න. මට ඕන කරන 14 හරි අවශ්‍ය ප්‍රමාණයට නම තියලා මම ඒක ඕකේ කරනවා. apply කළා ඕකේ කළා. හරි. අන්න දැන් අනුකට ස්පේස් එක ආවා මෙතනට. දැන් ඔයාලට පුළුවන් J එකට මේ කෑල්ල ඇඩ් කරගන්න. හරිම ලේසි. resize එකට ගියා. අන්න තියෙනවා මුල ඒ කෑල්ල. මුල කෑල්ලට ඇදලා ගත්තා. ඕකේ කළා. apply changes ඕකේ. හරි ඔන්නෝම හරි සරල විදිහට අපිට පුළුවන් මෙන්න මේ පාටිෂන් එකේ තියෙන ස්පේස් එක වෙනස් කරගන්න. ඔයාගේ C පාටිෂන් එකයි D එකයි එක ළඟ නම් තියෙන්නේ. දැන් ඔයාගේ C එකේ ඉඩ නැත්තම් ඔයාලට පුළුවන් D එකෙන් C එකට ඉඩ අරගන්න මේ විදිහටම. ඔන්නක තමයි මට අද ඔයාලට කියලා දෙන්න උනේ. වාසිය තියෙන්නේ මේක Windows disk management එකේදී කරනවා ටිකක් විතර කරදරයි user friendly නෑ. නමුත් IM Magic Partition resize එක මේක 100%ක්ම free. මේකෙන් ඔයාලට partition එකේ shrink කිරිල්ල එහෙම නැත්නම් මේකෙන් ඔයාලට partition එක shrink කරන්න එහෙම නැත්නම් partition add කරගන්න හරිම ලේසි. මොකද ඔයාලට visually ඔක්කොම පේනවා. ඇහැට පේනවා ඔයාලට කොහොමද අඩු වෙන්නේ කියලා බලපු ගමන් තේරෙන නිසා ඔයාලට මේ විදිහට මේකින් පාටිෂන් එක වෙනස් කරගන්න පුළුවන්. හරි අදට මගේ වීඩියෝ එක අවසන්. මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. තව කෙනෙක් දකින්නට කැමති නම් share කරන්න. subscribe කරලා එකතු වෙන්න මගේ YouTube channel එකට Techtronix DIY channel එකට. එහෙනම් අදට වීඩියෝ එක අවසానයි. ඔබ සැමට සුබ දවසක්. ආයුබෝවන්.